පිහිටුවේ උසස් පෙළ විෂය ධාරාවේ ප්‍රධාන විෂය ධාරාවක් වන සංනිවේදනය හා මාධ්‍ය අධ්‍යයනයේ විෂයයේ 12 ශ්‍රේණියට නියමිත විෂය නිර්දේශය ඔබත් සමග බෙදා හදා ගන්න. මේ දිස්වෙන විදිහට විෂය නිර්දේශය අපිට 12 ශ්‍රේණියේ පාඩම් 6කින් සමන්විත වෙනවා. අපේ පළමු පාඩම වෙන්නේ සංනිවේදන අධ්‍යයනයේහි ආරම්භය සහ විකාශය. මේ පාඩම යටතේ අපි කතා කරන්නේ සංනිවේදනය කියන විෂය කොයි විදිහටද ආරම්භ වුනේ, මේ විෂය ආරම්භ වෙන්න ශාස්ත්‍රීය විෂයක් විදිහට පදනම සකස් වුනේ කොහොමද, ඒ පදනම සකස් කරන්න දායක වෙච්ච විද්වතුන් කවුද, මේ විෂය ඉගෙනීමේ වැදගත්කම කොයි වගේද කියලා තමයි මේ පළවෙනි පාඩම ඔස්සේ අපි කතා කරන්නේ. දෙවෙනි පාඩමෙන් අපි කතා කරනවා පුතේ සංනිවේදනයේ පදනම. මේ දෙවෙනි පාඩම යටතේ අපි අනු මාතෘකා 4ක් කතා කරනවා. එහෙම නැත්නම් නිපුණතා 4ක් යටතේ අපි මේ පාඩම සාකච්ඡාවට බඳුන් කරනවා. සංනිවේදනයේ පදනම අපි කතා කරගෙන යනකොට සංනිවේදනය කියන්නේ මොකක්ද කියලා අපි හඳුනා ගන්නවා. කොයි විදිහටද සංනිවේදනය සිද්ධ වෙන්නේ කියලා අපි දෙවෙනි පාඩම යටතේ ඔබත් සමග කතා බහ කරනවා. පුතේ මේ පාඩමෙන් අපි අනු මාතෘකාවක් නැත්නම් නිපුණතාවයක් යටතේ සංනිවේදනයේ ස්වභාවය අපි කතා කරනවා. සංනිවේදනයේ ස්වභාවය අපි කරුණු 7ක් යටතේ තමයි සාකච්ඡාවට බඳුන් කරන්නේ. සංනිවේදනය අරමුණු සහගතයි, සංනිවේදනයේ ක්‍රියාපටිපාටිය, සංනිවේදනයේ ඒකමාර්ගික මෙන්ම ත්‍රිමාර්ගිකයි, සංනිවේදනයේ විවිධාකාරයි, සංනිවේදනයේ බලය වෙනවා, සංනිවේදනයේ සන්දර්භානුගතයි. මෙන්න මේ විදිහට සංනිවේදනයේ ස්වභාවයන් අපි සාකච්ඡාවට බඳුන් කරනවා. ඒ වගේම පුතේ සංනිවේදන මූලිකාංග, මෙන්න මේක අපිට 12 ශ්‍රේණියේ නියමිත පාඩම් ඇසුරෙන් ගොඩක් වැදගත් නිපුණතාවයක් විදිහට අපි සාකච්ඡා කරනවා. සංනිවේදන මූලිකාංග, සංනිවේදන ක්‍රියාවලිය කොයි ආකාරයකද සිද්ධ වෙන්නේ කියලා මේ සංනිවේදන මූලිකාංග යටතේ අපි කතා කරනවා. මේ මූලිකාංග ඔස්සේ සංනිවේදකයා, ග්‍රාහකයා, ඒ වගේම මාධ්‍ය, සංදේශය, ඒ වගේම අපි මේකේ ප්‍රතිපෝෂණය, බාධා, මෙන්න මේ ඔස්සේ අපි මේ මූලිකාංග සාකච්ඡා කරනවා. ඒ වගේම පුතේ දෙවෙනි පාඩමේ අපි තුන්වෙනි නිපුණතාවයේ විදිහට සංනිවේදන නිර්වචන පිළිබඳව තමයි අවධානය යොමු කරන්නේ. සංනිවේදන නිර්වචන පුතේ අපි අපේ විෂය නිර්දේශයට අදාළව අපි සංනිවේදන නිර්වචන 5ක් පිළිබඳව තමයි කතා කරන්නේ. පළවෙනි නිර්වචනයේ විදිහට අපි කතා කරනවා හැරල්ඩ් ලැස්වෙල් නිර්වචනය, ඊට පස්සේ අපි ෂැනන් බීවර් නිර්වචනය කතා කරනවා, විබර් ශ්‍රාම් නිර්වචනය, චාර්ල්ස් හෝටන් කූලි සහ අපි අවසාන නිර්වචනයේ විදිහට සාකච්ඡා කරන්න පුතේ ඔක්ස්ෆර්ඩ් ශබ්දකෝෂයේ නිර්වචනය. මේ දෙවෙනි පාඩමේ අවසාන නිපුණතාවය වෙන්නේ සංනිවේදන කාර්ය. අපි සංනිවේදන කාර්ය 4ක් යටතේ කතා කරනවා. තොරතුරු සම්පාදනය, අධ්‍යාපනය, විනෝදාස්වාදය සහ පෙළඹවීම. මෙන්න මේ විදිහට අපි දෙවෙනි පාඩම ඔබත් සමග පුතේ බෙදා හදා ගන්නවා. තුන්වෙනි පාඩම විදිහට 12 ශ්‍රේණියට නියමිත වෙලා තියෙන්නේ සංනිවේදන වර්ග. සංනිවේදන වර්ග අපි මේකෙදි 6ක් කතා කරනවා. අන්තර්වර්තී පුද්ගල සංනිවේදනය, අන්තර්පුද්ගල සංනිවේදනය, සමූහ සංනිවේදනය, ජන සංනිවේදනය, මහජන සංනිවේදනය සහ අතත්ත්‍ය සංනිවේදනය. මේ තුන්වෙනි පාඩමේ යටතේම පුතේ සංනිවේදන ස්වරූප සහ සංනිවේදන ආකෘතිත් අපි මේකෙදි සාකච්ඡා කරනවා. සංනිවේදන ස්වරූප විදිහට වාචික, නිර්වාචික, ශ්‍රව්‍ය, දෘශ්‍ය, ලිඛිත, මෙන්න මේ වගේ මේකටම අපි තව කතා කරන වැදගත් දෙයක් තමයි පුතේ විධිමත් සහ අවිධිමත් සංනිවේදනය. තුන්වෙනි පාඩමේ අවසාන අනුමාතෘකාව සංනිවේදන ආකෘතිය 12 ශ්‍රේණියට නියමිත ගොඩක් වැදගත් නිපුණතාවයක් විදිහට මේ සංනිවේදන ආකෘතිය අපි හඳුනා ගන්නවා. අපේ විෂය නිර්දේශයට අදාළ ආකෘති 4ක් තමයි අපි සාකච්ඡා කරන්නේ. පළවෙනියටම අපි ඇරිස්ටෝටල් ආකෘතිය කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරනවා හැරල්ඩ් ලැස්වෙල් ආකෘතිය, ඊට පස්සේ අපි ෂැනන් සහ වීවා ආකෘතිය, අවසානයේ ශ්‍රාම් ඔස්ගුඩ් ආකෘතිය අපි මේ යටතේදී කතා කරනවා. තුන්වෙනි පාඩමට එනකම් අපි ඔන්න නිපුණතා ඔස්සේ විෂය නිර්දේශය හඳුනාගත්තා. පුතේ හතරවෙනි පාඩම විදිහට අපි අඳුනගන්නේ සාම්ප්‍රදායික මාධ්‍ය සහ ජන මාධ්‍ය, ඒ වගේම නව මාධ්‍ය සහ සමාජ මාධ්‍ය. සාම්ප්‍රදායික මාධ්‍ය කියන්නේ මොන වගේ දෙයක්ද? මේකේ තියෙන සුවිශේෂතා මොනවද? මේකේ විධික්‍රම මොනවද කියලා සාම්ප්‍රදායික මාධ්‍ය ඔස්සේ කතා කරනවා. ජන මාධ්‍ය ඊට සාපේක්ෂව වෙනස් විදිහකට තමයි ක්‍රියාත්මක වෙන්නේ. ජන මාධ්‍ය විදිහට පුතේ අපි අඳුනගන්නේ රූපවාහිනිය, ගුවන් විදුලිය සහ
පුවත්පත. මේ වගේ ක්‍රියාකාරීත්වයේ කුයි වගේද අපි මේ ජනමාධ්‍ය තමයි මෙතෙන්දී ගොඩක් දුරට නිර්වචන ඔස්සේ හඳුනාගන්නේ. වගේම මේ පාඩමේ නව මාධ්‍ය හා සමාජ මාධ්‍යත් අපි හඳුනා ගන්නවා. නව මාධ්‍ය ප්‍රධාන සංරචක විදිහට අන්තර්ජාලය සහ දුරකථනය භාවිතා කරනවා. ඒ ඔස්සේ දියුණු අවස්ථාවක් විදිහට සමාජ මාධ්‍ය බිහි වෙනවා. Facebook, LinkedIn ඔන්න ඔය වගේ ඒ සමාජ මාධ්‍ය ඔස්සේ සමාජයට සිද්ධ වෙන යහපත් බලපෑම් මොනවද සහ සමාජය යහපත් බලපෑම් මොනවද කියලා මෙන්න මේ හතරවෙනි මාතෘකාව යටතේ අපි කතා කරනවා. පස්වෙනි මාතෘකාව තමයි පුතේ පස්වෙනි පාඩම සංස්කෘතික අවබෝධය සහ මාධ්‍යයේ ස්වභාවය නැත්නම් මාධ්‍යයේ බලපෑම කොයි වගේද කියලා තමයි මේකෙදි කතා කරන්නේ. සංස්කෘතිය කියන්නේ කොයි වගේ දෙයක්ද? සංස්කෘතිය හඳුනා ගැනීමක් මේ පස්වෙනි පාඩම තුලදී සිද්ධ වෙනවා. ඒ වගේම සංස්කෘතිය පුතේ මෙතෙන්දී අපි ප්‍රභේද 6ක් යටතේ තමයි කතා කරන්නේ. ජන සංස්කෘතිය, සම්භාව්‍ය සංස්කෘතිය, සාම්ප්‍රදායික සංස්කෘතිය, ජනප්‍රිය සංස්කෘතිය, ගෝලීය සංස්කෘතිය සහ මාධ්‍ය සංස්කෘතිය ඔස්සේ අපි සංස්කෘතිය අවබෝධ කරගන්නවා සමගම අන්තර් සංස්කෘතික අධ්‍යයනයත් මේ සංස්කෘතික අවබෝධය යටතේ කතා කරනවා. ඒ වගේම මාධ්‍ය කොයි විදිහටද සංස්කෘතියට බලපෑම් කරන්නේ කියලා අපි මේ පස්වෙනි පාඩම යටතේ කතා කරනවා. අපේ අවසාන පාඩම වෙන්නේ 12 ශ්‍රේණියට නියමිත මාධ්‍ය සාක්ෂරතාවය සහ මාධ්‍ය විචාරය. මේකෙදි මාධ්‍ය සාක්ෂරතාවය කියන්නේ මොකක්ද? මාධ්‍ය පරිහරණය කරනකොට අපිට සාක්ෂරතාව කොයි යම් තාක් දුරකට කොච්චර අපිට අවශ්‍ය වෙනවද? ඒ වගේම මාධ්‍ය විචාරය කරන්නේ කොයි ආකාරද? මාධ්‍ය විචාර ප්‍රවේශ හඳුනා ගන්නවා. මෙන්න මේ විදිහට 6 වෙනි පාඩම නැත්නම් 12 ශ්‍රේණියේ අවසාන පාඩම අපි කතා කරනවා. ඉතින් මේ තමයි 12 ශ්‍රේණියට නියමිත විෂය නිර්දේශය. ඉතින් මේ වගේ තවත් 13 ශ්‍රේණියට නියමිත පාඩම් 6ත් සමග ඔබත් සමග එකතු වීමේ බලාපොරොත්තුවේ අදට මම සමුගන්නම්. ආයුබෝවන්.